සුබ දවසක් වේවා යාළුවනේ. මම අපි අද ඔයාලට පෙන්වන්න යන්නේ මේ අපි කලින් කරපු කස්ටමයිස් ඕඩර් එකට කරපු සාරි එකක්. මේක ප්‍රින්ට් කරලා තියෙන්නේ අපි. ඒ ප්‍රින්ට් කරලා කස්ටමර්ට දුන්නයින් පස්සේ එයා කිව්වා අපි මේකට ගැහුවේ බේරුණ්ඩ පක්ෂියක්. ඒකෙදි එයා ඉස්සරවම ඉල්ලුවේ එක බේරුණ්ඩ පක්ෂියක් ගහලා අපට සාරි එක හදලා දෙන්න කියලා. ඒ වුණාට එයාට ඒක හිස් බවක් වගේ පේනවා කියලා තව බේරුණ්ඩ පක්ෂියෙක් මෙතෙන්ට ගහලා දෙන්න කිව්වා. ඉතින් අපි දැන් හදන්නේ මේ බේරුණ්ඩ පක්ෂියා මෙතෙන්ට ප්‍රින්ට් කරන්න. මේකට සුදු පාට පැච් එකක් ගහලා මේ බේරුණ්ඩ පක්ෂියා කහ පාටින් ප්‍රින්ට් කරන්න තමයි යන්නේ. බලන් ඉන්නකෝ වීඩියෝ එක ඉවර වෙනකන් කොහොමද කියලා. ඔන්න දැන් අපි මේ සුදු පැච් එක මේකට ගහගන්න යන්නේ. මේ තින්ත එක දාගෙන මෙන්න මේ විදිහට සුදු පැච් එකක් අපි ගහගන්නවා ඉස්සරවම. හරි, දැන් අපි ඔන්න සුදු පැච් එක ගහගෙන ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ මේකේ කහ පාට පිග්මන්ට් එක දාලා ගහන්න. දැන් අපි හදන්නේ කහ පාට පිග්මන්ට් දාන්න. මේ විදිහට කහ පාටින් දාගෙන ඉස්සෙල්ලා වගේම ප්‍රින්ට් එක ගන්න ඕනේ. අපි දැන් මෙන්න කහ පාට මේකට ප්‍රින්ට් එක ගහලා ඉවරයි. මේ තියෙන සාරිය දැන් සම්පූර්ණයෙන් ප්‍රින්ට් වෙලා තියෙන විදිහ. මේක දැන් මේ ඉස්සරහා පල්ලුවට එන්නේ මේ විදිහට සාරිය. ඒකෙදි මේක නෙරියට මේ විදිහට ඩිසයින් කරලා තියෙනවා බෝඩර් එකක්. මේ නෙරියට මේක බෝඩර් එක එනවා. ඊට පස්සේ ආයේ පොටට මෙන්න මේ විදිහට පොටට එනවා සාරියේ. එහෙම දානකොට මේ විදිහට තමයි පොටට එන්නේ. ඉතින් අපි දැන් මේක මේ සාරිය ප්‍රින්ට් කරලා ඉවරයි. මේ තියෙන්නේත් අපේ ඒ වගේ ඩිසයින් කරපු සාරි එකක්. මේක කලර්ස් දෙකකින් ප්‍රින්ට් කරලා තියෙන්නේ. ඉතින් මේ ලේස් කොටන් කියන රෙද්දෙන් තමයි ප්‍රින්ට් කරලා තියෙන්නේ. මේ සාරි එක 4800ක් වගේ මුදලකට අපෙන් ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම මේකේ තනි කලර් එක ගහලා 4500ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඉතින් මේ ළඟම එන ටීචර්ස් ඩේ එකට ඔයාලටත් මේ වගේ ලස්සන සාරි එකක් ඕන නම් අපේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න 076 69 74 424 කියන නම්බරයට. ඒ ගමන්ම අපේ පේජ් එකත් ෆලෝ කරගෙන යන්න ඔයාලා ඉස්සරහට ගේන ලස්සන ඩිසයින් බලා ගන්න පුළුවන්.